සිල් රකින්නම ඕන කියලා මහණකම් කෙරුවත් පුතේ, පෘථග්ජන අපි සිල් බිඳින්නේ ප්‍රසිද්ධියෙමයි මගේ පුතේ. කාගේ වරදින් කොහොම කෙරුවත් බඩුත් එක්කම අසුවෙතේ. වැදූ මවටත් නිගරු කෙරුවේ කොහේ යන්නද බුදු පුතේ. දන් කඳක් අරගෙන ගිහින් අපි දානෙ බෙදුවේ හොඳ හිතින්. පින් කෙතක් සරසන මහණ බව දුන්නේ අගසව් සිහි කරන්. සසර කෙටි කර ගන්න මගකට හරස් කැපුවද මාරයින්. දුන්නොතින් දානය ලැබෙනවාමයි නිදානය ලැබුණද ඉතින්. කිලෝ 110ටත් වැඩි කුස් සමග තිබූ මරිජුවානා තරුණ ජීවිත 50,000ක් වුණත් වැනසී යන්න තිබුණා. ඇඳපු සිවුරෙන් හදවතක් නැති නරුමයින්ගේ මුහුණු වැසුණා. සම්බුද්ධ වර්ෂ 2570ක ඉතිහාසයත් මැකුණා. වෙසක් සඳ බැස යන්නටත් පෙර ශාසනයටම වින කරන් පල්ලෙගම නම් නරුම හිමි නම මල් කැකුලකට හදි කරන්. දරණ නිල බල වලට හැංගී වංගු ගැහුවත් පොලිසියෙන් දැඩිව දඬුවම් නියම වේවා අපරාධකරුවෙකු ලෙසින්..